මුල්ලේරියාව පොලිස් ස්ථානයේදී කළ නවකාන්තා බට නිවාසනයේ විවෘත කිරීමේ අවස්ථාවට එක්වමින් පොලිස් ප්‍රතිවරයා මේ බව ප්‍රකාශ කළා. රුපියල් මිලියන 4ක වියදමින් මෙය ඉදිකර තිබෙනවා. පොලිස් නිලධාරීන්ගේ බට නිවාස සහ භෝජනාගාර පහසුකම් වැඩි දියුණු කිරීම වෙනුවෙන් රුපියල් මිලියන 500ක් වෙන් කර තිබෙනවා. උපදේශවල කාලාන්තරයක් තිස්සේ මුල් බැහැලා තිබි. පාතාල සංවිධානාත්මක අපරාධ කල්ලිවල මුල් අපි එකින් එක උගුල්ලමින් යන වෙලාවේ මේ අය වියරු වෙටලා මේ ගොල්ලන්ගේ අවසාන රංගනවල ඉදිමි සිටන බව මට ඉතා පැහැදිලි වෙයි. කවුරුරි විශ්වාස කරනවා නම් මේ වගේ එක එක සෙල්ලම් දාලා මේ වගේ රාජකාරී කරන නිලධාරීන් බිය කරලා නිලධාරීන්ට මරණ දර්ශන එල්ල කරලා පොලිස් නිලධාරීන්ව බියකරන ඒක ඒගොල්ලන්ට වැරදීමක් විතරයි. මේ පොලිස් වසංවල කුඩුත් එක්ක බැඳලා තියෙන සංස්කෘතිය අපරාධත් එක්ක බැඳලා තියෙන සංස්කෘතිය මිනිස්සුන්ගේ ඝාතක වෙවිල්ල ඉවරලා ඔළුවට වෙඩි තියලා මරණ සංස්කෘතිය දශක ගණනක් විතර තිබිච්ච එක මම හොඳට දන්නවා. ඒසත් ඒ කැත අප්‍රසන්න තත්ත්වය තුරන් කිරීම සඳහා ස්ථිර වශයෙන්ම මේ කාලය තුරදී අවශ්‍ය පියවර සියල්ලම කිසිම පසුබිමකින් තොරව ගන්න බවත් මතක් කරගන්න.